හරිම රසවත් ඒ වගේම පෝෂ්‍යදායී බර අඩු කරන weight loss smoothie එකක්. මේක හදාගන්නේ oats වලින්. ඉතින් මුලින්ම oats ටික pan fry කරගන්න ඕන. මම මෙතන අරගෙන තියෙන්නේ instant oats ටික pan fry කරගන්නවා. pan fry කරගන්න හේතුව තමයි මේකේ තියෙනවා phytic acid කියලා nutritional inhibitor එකක්. ඒකෙන් අපිට අවශ්‍ය පෝෂණ කොටස් ශරීරයට අවශෝෂණය කරගන්න බාධා ඇති වෙන්න පුළුවන්. bloating තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ බඩ පුරව දාපු වගේ ඒවා. මේවා ටික නැති කරගන්න තමයි අපි oats ටික අරගෙන මේ විදිහට pan fry කරගන්නේ. ලා දුබුරු පාටක් වගේ එනකොට නිමෙන්න තියලා අපිට පුළුවන් එක පවුඩර් කරගන්න. ඉතින් මේ විදිහට පවුඩර් කරලා ගත්ත old fashioned rolled oats powder එකකින් කප් 3 එකක ප්‍රමාණයක් මම එකතු කරගන්නවා blender jar එකට. ඊට පස්සේ හොඳින් ඉදුණු කෙසල් ගෙඩියක් මේකට පාවිච්චි කරන්න ඕන. ඉතින් මේ විදිහට අර brown spots තියෙන ටිකක් ලෙල්ල කළු පාට හැරලා තියෙන කෙසල් ගෙඩියක් තමයි මම පාවිච්චි කරන්නේ. මොකද එතකොට මට additional sweeten එකතු කරන්න ඕනේ නැහැ. කෙසල් ගෙඩිය ගොඩක් ඉදුණු කෙසල් ගෙඩියක් වුණාම පැන් රස ගතිය තියෙන නිසා. ඊට පස්සේ ඒකත් එකතු කරගෙන මෙන්න මේ වගේ unsweetened cocoa powder ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ almonds ඇට 3ක් එකතු කරගන්නවා. මේක නම් totally optional. ඉතින් ඔයාලට තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන් almonds, නැත්නම් ඒක skip කරන්න පුළුවන්. දැන් මම එකතු කරගන්නේ කුරුඳු කුඩු ස්වල්පයක්. ඒ වගේම omega 3 fatty acids, antioxidants, ඒ වගේම බර අඩු කරන fiber, තන්තු ගොඩක් අඩංගු මෙන්න මේ වගේ chia ඇට වලින් තේ හැඳි එකමාරක ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. ඊට පස්සේ මම එකතු කරගන්නේ coffee powder, nescafe powder ටිකක්. මේකේ flavor එක වැඩි කරගන්න Himalayan pink ලුණු ස්වල්පයක් සහ වෙල්ල චුට්ටක් තියනවා එකතු කරගෙන වතුර ඔයාට අවශ්‍ය පදමින් දාගන්න පුළුවන්. ඉතින් මම මෙතන වතුර කප් එකක ප්‍රමාණයක් අරගෙන තියෙනවා. මේ ඔක්කොම දාලා මේ ස්මූදි එක බ්ලෙන්ඩ් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේක හරියම ලේසි. උදේට morning breakfast එක විදිහට ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. කොකෝ පවුඩර් දාලා chocolate smoothie හදාගන්න අකමැති කෙනෙක් කොකෝ පවුඩර් අයින් කරලා මේක හදාගන්නත් පුළුවන්. ඉතින් මේක හරියම රසවත්, පෝෂණීය, බර අඩු කරන ස්මූදි එකක්. මේකේ calories, nutritions, macros මම ඔයාලට පල්ලෙහා description box එකේ වගේම පළවෙනි comment එකෙත් add කරන්නම්. ඔයාලට ඒක check කරගන්න පුළුවන්. ඉතින් මේක හරියම creamy, රසම රස ස්මූදි එකක්. අපි ඔයාලා try කරලා බලන්න. මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති වෙන්නේ නැති. like එකක් දාන්න, comment එකක් දාන්න. මම මේකේ crunchy ගතිය වැඩි කරගන්න almonds ඇට 3ක් චූටියට chop කරලා අරගෙන එකතු කරගත්ත ice cubes 4කුත් එක්ක ඊට පස්සේ මේ විදිහට හොඳින් mix කරලා රස විඳින තමයි තියෙන්නේ. ඉතින් මේක නම් මම ආසම breakfast smoothie එකක්. ඉතින් මේක හරිය ලේසියිනේ හදාගන්න. ඒ නිසා මේක මගේ favorite smoothie එකක් වෙලා ඉවරයි. ඉතින් තවත් දවසක මේ වගේ රසවත් diet recipe එකකින් හම්බ වෙනතුරු හැමෝටම සුබ දවසක්.